අද පාර්ලිමේන්තුවේදී රාජ්‍ය අමාත්‍ය රංජන් රාමනායක මහතා පළ කළ අදහස් කිහිපයක් මේ. හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මහත්මයා එතුමා කියනවා පැයකට කිලෝමීටර් 175ක වේගයෙන් ආවා කියලා. මේ තහදුරුජින් ආපු පදවාගෙන ආපු රථය පාක් රෝඩ් එකේ 175ක වේගෙන් වාහනයක් එන්නට බෑ. ඉතින් මේක අහන් ඉන්න ජනතාවට මම කියනවා අධිකරණ නියෝගයක් විවේචනය කිරීමක්. එතුමා ඒක කරන්නේ පාර්ලිමේන්තුවේ නෙමෙයි. පාර්ලිමේන්තුවෙන් පිට මේ මනුෂ්‍ය ඝාතනයක් කියන එක අධිකරණ නියෝගයක් බවට පත් වෙලා තියෙද්දි මහින්ද හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මහත්මයා කියනවා මේ ඇක්සිඩන්ට් එකක් මේ අනතුරක් කියලා. CID එකට කරුණා කරලා පාර්ලිමේන්තු මන්ත්‍රී විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහත්මයාව කැඳන්න. මොකද මේ අලුත් ආරංචිය තහදුජින් ගිහිලා තියෙන්නේ පැයට කිලෝමීටර් 175ක වේගින් පාක් රෝඩ් එකේ. අනිත් එක තහදුජින් මැරෙන්නට විනාඩි 22කට කලින් ලාෆ් ගෑස් එකට ගිහිලා වතුර බෝතලයක් අරන් තියෙනවා. ඒ කියන්නේ වතුර බෝතලයක් අරගෙන තමයි ඇක්සිඩන්ට් එකට යන්නේ. අනිත් එක එයාගේ පර්ස් එකයි ෆෝන් එකයි කිලෝමීටර් 5කට එයා විසි කරලා තමයි ඇක්සිඩන්ට් වෙන්න යන්නේ තහදුරුජී. ඉතින් මේකම පුදුම තත්ත්වයක්.